හරි. මේ ලෙසන් එකේදී අපි බලන්න යන්නේ Java වල තියෙන data types ගැන. Java වල ප්‍රධාන වශයෙන් data types වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි primitive data types කියන එක. අනිත් එක තමයි reference data types කියන එක. මෙතනදී primitive data types කියලා කියන්නේ Java වල predefine කරපු data type set එකක්. ඒ data type එක define කරන්න Java වල keywords වෙනම reserve කරලා තියෙනවා. Java වල දැනට primitive data types 8ක් බලා ගන්න පුළුවන්. මේ 8 තමයි byte, short, int, long, float, double, boolean සහ char කියන එක. අපි example එකක් විදිහට බලමු int කියන variable එක අපි කලිනුත් use කරා. මෙතනදී අපි int a සමානයි 1 කියලා statement එකක් ලිව්වොත් මෙතනදී අපි a කියලා variable එකක් හදනවා. a කියන variable එකේ data type එක වෙන්නේ int. එතකොට මේ data type එකට reserve කරපු keyword එකක් තියෙනවා int කියන. අපි බලමු byte කියන keyword එක use කරලා primitive data type එකේ variable එකක් හදන්න. මෙතනදී byte කියන primitive data type එක තමයි මෙතනදී පාවිච්චි කරන්නේ. ඒ වගේම byte, int, short, long කියන ඒවා එකම විදිහට තමයි යන්නේ. අපි float කියන එක බැලුවොත් දශම ස්ථාන සහිත අංක ඉලක්කම් තියාගන්න තමයි float කියන එක use කරන්නේ. මෙතන byte, short වගේ ඒවා use කරන්නේ integers තියාගන්න. මේ integers වලට negative values use කරන්න පුළුවන්. මෙතනදී int byte කියන එකෙන් අදහස් කරන්නේ මේ data type එකට තියාගන්න පුළුවන් bit key එක data එකක්ද තියාගන්න පුළුවන් කියලා. උදාහරණයක් විදිහට byte කියලා කියන්නේ 8 bit integer එකක් තියාගන්න හදපු මේ data type එකක්. මෙතනදී මේකේ range එක වෙන්නේ ඍණ 128 ඉඳන් ධන 127 වෙනකම්. ඒ කියන්නේ සම්පූර්ණ ඉලක්කම් ගන්න 256ක්. ඒ කියන්නේ bit 8ක. ඒ කියන්නේ 2 8 වෙනි බලය කියන්නේ 256යි. ඒ වගේ වැලියු එකක් තියාගන්න පුළුවන් මේ byte කියන data type එකේ. එතකොට අපි උදාහරණයක් විදිහට ඍණ 129 වගේ දැම්මොත් මෙතන error එකක් එනවා. මොකද ඒක range එකෙන් එළිය හින්දා. 128 කියන එක වැලිඩ්. ඒ වගේම 127ට යනකම් පුළුවන් 128 කියන එක බෑ. අපි ආය float කියන එක ගැන කතා කරොත් float කියලා කියන්නේ දශම ස්ථාන තියාගන්න පුළුවන් data type එකක්. එතන අපිට මේ විදිහට තියාගන්න පුළුවන්. මෙතනදී සාමාන්‍ය Java වලදී අපි එහෙම දශම ස්ථාන සහිත value එකක් ගැහුවොත් float කියන data type එකට නෙමෙයි අත්තටම එන්නේ double කියන data type එකට. දැන් මෙතනදී error එකක් එන්නේ නැහැ. හැබැයි float කියන data type එකේ මේක තියාගන්න ඕන අපි මේ දශම ස්ථාන සහිත ඉලක්කමට පස්සේ f කියන key එකත් එක්ක දාන්න ඕන. එතකොට තමයි අපිට float කියන data type එකට තියාගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී float කියන එකේ double කියන එකේ වෙනස තමයි float කියන එකේ precision value එක double එකට වඩා අඩුයි. ඒ කියන්නේ double කියන data type එකට 64 bit වැය වෙනවා. float කියන data type එකට වැය වෙන්නේ 32 bit. ඒ කියන්නේ double කියන එකට වගේ භාගයක් size එකක් තමයි මේ data type එකට යන්නේ. ඊට පස්සේ බැලුවොත් මේකට අමතරව තියෙනවා boolean කියන data type එක. boolean කියන data type එකේ තියෙන්නේ true false value දෙක තියාගන්න primitive data type එක. එතකොට මේකේදී අපිට බැලුවොත් පේනවා මෙතන true false කියලා කියන්නේ values දෙකයි තියෙන්නේ. ඒ කියන්නේ single bit තමයි මේකට යන size එක. ඒ වගේම char කියලා data type එකක් තියෙනවා. මේ char කියන data type එක තියෙන ඇත්තරම මොකක් හරි අක්ෂරයක්
ඩේටා එකක් විදිහට තියාගන්න. මේකේ සින්ටැක්ස් එක තමයි ඒ අක්ෂරයේ දෙපැත්තට සිංගල් කොටේෂන් දාලා අසයින් කරන එක. මේ හැම එකක්ම ඉස්සරහට යොදා ගන්න විදිහ බලමු. ඊට පස්සේ රෙෆරන්ස් ඩේටා ටයිප් එකක් කියලා කියන්නේ මෙතන මේ රිසර්ව් කරපු ඩේටා වලට අමතක අපි හදන ඔබ්ජෙක්ට් වලින් උදාහරණයක් විදිහට අපි හිතමු අපි ක්ලාස් එකක් හදුවා කියලා. මේ ක්ලාස් එකේ ඉන්ස්ටන්ස් එකක් අපිට ක්‍රියේට් කරන්න පුළුවන්. මෙන්න මෙතන P කියන එකේ data type එක වෙන්නේ person කියන එක. මේක ඇත්තටම reference type එකක්. මොකද මේ primitive වේවට අදාළ නැති හින්දා. මේ වගේ data type වලදී memory එක ගත්තොත් මේ memory එකේ P කියන variable එක point වෙලා තියෙන්නේ මේ person කියන object එක තියෙන memory එකේ කොටසට point එකක් විදිහට. ඒ කියන්නේ මේ P කියන එකේ store වෙලා තියෙන්නේ ඇත්තටම person කියලා හදන අලුත් ඔබ්ජෙක්ට් එක ස්ටෝර් වෙලා තියෙන තැනට ඇඩ්‍රස් එකක් විතරයි. මේවා ගැන අපි ඉස්සරහට කතා කරමු. data types එක මොනවද මේ data types වල යොදා ගන්න තැන් වගේ.